තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක් මම පාඩ කරේ මම තනියෙන් ඒක උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අද උඹ මර චරිතයක් කොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම අත්ත මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත්තට්ට මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගතේ ගුණ ඇත්ත අද දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික් මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං වට වෙලා ගොඩක් තැකින් මම වෙන හදන බං කිං ඒ පාඩුව යන්න මං ඇවිසුවත් අඩු ගන්නවා බොනස් පිටින් ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක උඹලා බොරුව පෙන්නලා යන හැදුවනේ සෙල්ලමේ උඩටම කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩ දුර මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මම නේ මසුර පුර ඒ දුඹල අදුර මැදි එළිය හොයගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පිසද සිනසෙමි මං තනියම හීන වලට නෑ පමාව ගරහපු උන්ට නෑ මගේ සමාව උඹලව නලවන්න පිනවන්න සනසන හදවන්න කෙලවන්න වෙන මං කලාවක් ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුරුත් ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගන්නේ උඹේ ජීවිතේ මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ සමහර වෙලාවට අතරම වෙල මම හොයනවා මම කවුද ඔව් මං කවුද තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑ නිලප අවංකයි.